හොඳයි අද අපි මේ වීඩියෝ එකෙන් ගන්නේ කොහොමද ස්ලෝ වෙලා තියෙන Windows 7 PC එකක් ස්පීඩ් අප් කරගන්නේ කියලා. අපි මේ වීඩියෝ එකෙන් බේසික් ඔප්ෂන්ස් තුනක් ගැන කතා කරනවා. පළවෙනි ඔප්ෂන් එක තමයි temp කියන ෆෝල්ඩර් එක ඇතුලේ තියෙන අනවශ්‍ය ෆයිල්ස් සහ ෆෝල්ඩර්ස් ඩිලීට් කරන එක ඔප්ෂන් එක. අනිත් ඔප්ෂන් එක තමයි free fetch කියලා ෆෝල්ඩර් එකක් තියෙනවා. ඒක ඇතුලේ තියෙන ෆෝල්ඩර්ස් සහ අනවශ්‍ය ෆයිල්ස් ඩිලීට් කරන එක ක්‍රමය. අනික එක තමයි Windows 7 ලගේ දීලා තියෙන ටූල් එකක් තමයි disk cleanup කියලා ටූල් එක. ඒක පාවිච්චි කරලා කොහොමද ස්පීඩ් අප් කරගන්නේ කියන මේ ඔප්ෂන්ස් තුන. හරි. අපි ඉස්සෙල්ලම අපිට අවශ්‍ය වෙනවා run එක ගන්න. අපිට පුළුවන් search එකේ run කියලා ගහලා run එක ගන්න. run එක අරගෙන ඔයාලට පුළුවන් මේ පළවෙනි අපේ ඔප්ෂන් එක තමයි %temp කියන මේ command එක. ඔයාලට පුළුවන් මේ run එකේ කොපි කරලා ඕකේ කරන්න. ඊට පස්සේ ඔයාලා temp කියලා ෆෝල්ඩර් එකක් ඇතුළට යනවා. මේ temp කියන ෆෝල්ඩර් එක ඇතුලේ තියෙන්නේ අනවශ්‍ය ෆයිල්ස් සහ අනවශ්‍ය ෆෝල්ඩර්ස්. ඔයාලට පුළුවන් මේ ටික ඔක්කොම control A සිලෙක්ට් කරලා ඔක්කොම ටික සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් right click කරලා delete දෙන්න. ඊට පස්සේ මෙතන delete කරන්නද කියලා අහනවා yes කරන්න. මම දැනට මේක yes කරන්නේ නැහැ. ඔයාලට පුළුවන් yes කරන්න. right ඊළඟ ඔප්ෂන් එක තමයි prefetch කියන ඔප්ෂන් එක. ඔයාලට පුළුවන් මේකත් කොපි කරලා ඉස්සෙල්ලා වගේමයි run එකේ search එකේ run එක හොයන්න පුළුවන්. run එකේ prefetch කියලා ගහලා මේ command එකත් okay කරන්න. ඊට පස්සේ ඔයාලා prefetch කියලා folder එකක් ඇතුළට යනවා. මේ folder එක ඇතුළේ ඉස්සෙල්ලා වගේම අනවශ්‍ය folders සහ අනවශ්‍ය files තියෙන්නේ. ඔයාලට පුළුවන් control A ගහලා ඔක්කොම මේ folders සහ files select කරලා right click කරලා delete කරන්න. මේකත් yes කරන්නද කියලා අහනවා. ඔයාලට පුළුවන් yes කරන්න. මම දැනට මේකත් yes කරන්නේ නැහැ. right. තුන්වෙනි option එක තමයි disk cleanup කියන tool එක. මේකත් ඔයාලට පුළුවන් search එකේ disk cleanup කියලා search කරාම එනවා disk cleanup කියලා tool එක. මේකේ ඔයාලා Windows දාලා තියෙන මේ C drive එක select කරන්න. මෙතනින් පුළුවන් select කරන්න. Windows දාලා තියෙන C drive එක දාලා මේක okay කරන්න. okay කරාට පස්සේ පොඩි වෙලාවක් යනවා මේක open වෙන්න. open වුණාට පස්සේ ඔයාලගෙන් අහනවා මෙතන තියෙන මේ අනවශ්‍ය files delete කරන්නද කියලා. temporary files, recyclable bin එකේ තියෙන files ටිකට ඒ වගේ internet files temporary ඒ වගේ ඒවා delete කරන්නද කියලා අහනවා. ඔයාලට මෙතන list එකෙන් ඔයාලට අවශ්‍යයි කියලා delete කරන්න අවශ්‍ය නැහැ කියලා හිතන මොකක් හරි උවමනායි කියලා හිතන දෙයක් තියෙනවා. ඔයාලට පුළුවන් tick කරන්න. මෙතන නම් ඔක්කොම තියෙන files වර්ග ටික ඔක්කොම අනවශ්‍ය files තියෙන්නේ. ඒ හින්දා ඔක්කොම ටික tick කළා කියලා වරදක් වෙන්නේ නැහැ. ඊට පස්සේ ඔක්කොම ටික tick කරලා ඉවර වෙලා ඔයාලට පුළුවන් මේක okay කරන්න. okay කළාට පස්සේ අහනවා මෙතන delete කරන්නද කියලා මේ ෆයිල් එක. ඔයාලට පුළුවන් delete දෙන්න. මම දැනටත් මෙතන delete කරන්නේ නැහැ මේ ටික. right ඔයාලට පුළුවන් ඉතින් මේ options තුනම පාවිච්චි කරලා ඔයාලගේ Windows 7 PC එක speed up කරගන්න යම් තාක් දුරකට.